සියලු දෙනාවම සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy YouTube channel එකට. අද දෙසැම්බර් 1 වෙනිදා. එහෙම නැත්නම් අද 2021 අවසාන මාසේ පටන් ගන්න පළවෙනි දවස. එහෙම නැත්නම් මේ වෙද්දින් ඔයා ගිය මාසේ මොනවාද කරේ කියලා රිවිව් කරන්න හරියම දවස තමයි අද. ඒදෙත් එක හොඳට ඔයා හිතලා බලන්න ගිය මාසේ ඔයා මොනවද කරේ? ගිය මාසේ ඔයාගේ ගෝල් එක වෙනුවෙන් ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ ටාගට් එක වෙනුවෙන් ඔයා මොනවද කරේ? මොනවද අචීව් කරේ? එහෙම නැත්නම් ඔයා මේ මාසේ මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ? පොඩ්ඩක් මයින්ඩ්සෙට් එකෙන් හිතලා මේ මාසේ වැඩ ටික පටන් ගන්න. මොකද අපේ කාලේ යනවා. අපි එක තැන ඉඳලා හරියන්නේ නැහැ. අපිත් යන්න ඕන. අපේ ටාගට්ස් අපි අචීව් කරන්න ඕන. පොඩ්ඩක් මයින්ඩ්සෙට් එකෙන් ඔයාගේ ප්ලෑන් එක ඔයා හදාගන්න. මොකද මේ මාසේ විතරයි මේ අවුරුද්දටම තියෙන්නේ. මේ අවුරුද්දම මේ වෙද්දින් ගිහිල්ලා ඉවරයි. ඒක තමයි ඇත්තම රියැලිටි. ඒදෙත් එකක් අද මම එහෙම නැත්නම් ස්පෙෂල් වීඩියෝ එකක් ගෙනාවේ. මේ ස්පෙෂල් වීඩියෝ එක ගොඩාක් කට්ටියන්ට තිබුණු ලොකු ප්‍රශ්නයක් තමයි එහෙම නැත්නම් YouTube එකෙන් earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට මම coil bot use කරනවා. මේ coil bot එකට ගොඩක් කට්ටිය අහලා තිබුණා පර්සනලි මැසේජ් කරලා coil bot එක වෙනුවට use කරන්න පුළුවන් tool එකක් තියෙනවා. එහෙම නැත්නම් මොකද්ද මම coil bot එක කියන්නේ? මම ඇත්තටම ඔයාලට පේනවා ඉතින් prime package එක use කරාට coil bot එක prime use කරනවා නම් ගෙවල තමයි use කරන්න වෙන්නේ. එහෙම නැත්නම් coil bot එක වෙනුවට මොකද්ද rewrite කරන්න. එහෙම නැත්නම් use කරන්න පුළුවන් totally free tool එක. ඒ tool එක ගැන කතා කරන්න ඕන. ඒ වගේම ගොඩක් කට්ටිය YouTube එක අමාරුයි කියලා ගොඩක් කට්ටිය මැසේජ් දාලා තිබුණා. හැබැයි YouTube එක වගේ earn කරන්න place එකක් නැහැ. මොකද අද දෙසැම්බර් 1 වෙනිදා ඉඳන් ස්පෙෂල් වීඩියෝ එකක් ගෙනාවේ. ඔයා අනිවාර්යෙන් අදින් පස්සේ YouTube එක කරන්න ඕන. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා තීරණය කරන්න YouTube එක කරනවද නැද්ද? එහෙම නැත්නම් ඉස්සරහට ගමනක් යනවද නැද්ද? එහෙම නැත්නම් ඔයා ඇඩිෂනල් ඉන්කම් එකක් හදා ගන්නවද නැද්ද කියන දේ ඔයාම තීරණය කරන්න මේ වීඩියෝ එක බැලුවට පස්සේ. ඒ වගේම SL online bro ගේ වීඩියෝ එකක් ඔයා පළවෙනි වතාවට බලනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලලා මොනවාම හරි දෙයක් SL online bro දෙනවයි කියලා හිතනවා නම් විතරක් SL online bro subscribe කරලා අද ෂෙට් වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේ මතක් කරන්න ඕන කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට සයිබර් එහෙම නැත්නම් සයිබර් ඔෆර් එකක් ගියා. මෙන්න මේ විදිහට තව පැය 18ක් තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඔෆර් එක. කැමති කෙනෙක් ඉන්නවා නම් අද දෙසැම්බර් 1 වෙනිදා ඔයාට නිකන් හිතෙනවා නම් අලුත් ගමනක් ස්ටාර්ට් කරලා අලුතෙන් වැඩක් පටන් ගන්න ඕනේ කියලා හිතෙනවා නම් මෙන්න මේ මාස්ටර් කෝසස් වල link එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට ගිහිල්ලා join වෙන්න පුළුවන්. මුලින්ම මතක් කරේ මොකද මෙන්න මේ offer එක තව පැය 18කින් expire වෙනවා. ඒකත් ඒ විදිහට ඇත්තරම YouTube එක අමාරුද? YouTube එකෙන් earn කරන්න බැයිද? YouTube එක කියන්නේ හැමදාම මම කියනවා earn කරන්න පුළුවන්. එතකොට සමහර කට්ටියන්ට ලොකු ප්‍රශ්නයක් ඇති මේකෙන් මේ තරමට earn කරන්න පුළුවන්ද? ඒ ප්‍රශ්න අනිවාර්යෙන් තියෙන්න ඕන. එහෙම නැත්නම් සමහර කට්ටියන්ට YouTube එක කරන්න යද්දී සමහර කට්ටියන්ට ලොකු ප්‍රශ්නයක් තමයි එහෙම නැත්නම් කතා කරන්නේ. එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න එක. ගොඩක් කට්ටිය කැමති එහෙම නැත්නම් totally free. එහෙම නැත්නම් කොහෙන් හරි වීඩියෝ එකක් අරගෙන දාන්න. එහෙම නැත්නම් මම ළඟදී කිව්වා ඔයාලට එහෙම නැත්නම් voice over කරන්න පුළුවන්. මෙන්න මේ වෙබ්සයිට් එක හරහා voice booking එකේ හරහා totally free voice over එකක් රෙකෝඩ් කරගන්න පුළුවන්. නමුත් මම මේක රෙකමන්ඩ් කරන්නේ. ඒ කියන්නේ ඔයාට voice over එකක් දෙන්න පුළුවන් කියන තැන මම ඉන්නවා. හැබැයි නමුත් ගොඩක් කට්ටිය ඒ තැනට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ මට voice over එකක් දෙන්න බෑ කියන self confidence එක drop වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාට confidence එකක් නැහැ. ඔයාට ඇත්තටම වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න පුළුවන් කියලා. ඒ ගැන මම වොරි වෙන්නේ නැහැ. මොකද කියනවා නම් ඒ confidence එක අපිම හදාගන්න ඕනේ. ඔයාම හදාගන්න ඕනේ ඔයාගේ confidence එක. අනිවාර්යෙන් ඔයා confidence එක හදාගන්න. මොකද YouTube එකට ආවට පස්සේ YouTube එකේ earn කරන්න පුළුවන්. YouTube එක earn කරන්න යද්දී ඔයා හිතන්නකෝ ඔයා ගිහලා ඕනනම් ගිහිල්ලා මේ channel එක බලන්න. මම හැමදාම මේ වගේ channel ideas එකක් ගේන්නේ ඔයාගේ mindset එක වෙන පැත්තකට අරන් යන්න. ඒ කියන්නේ ඔයා හැමදාම එකම frame එකේ එකම mindset එකක ඉන්නවා. ඔයාට videos create කරන්න බෑ. ඔයාට YouTube එක කරන්න බෑ. ඔයාට YouTube එකෙන් earn කරන්න බෑ. ඔයා ඔය තැනම ඉන්න ඕන. දවසට ඩොලර් එකක් earn කරන හොඳටම ඇති කියන mindset එක මට වෙනස් කරන්න ඕනේ. මොකද YouTube එක ගත්තාම ලොකු earning එකකට දවසට ලොකු earning එකකට YouTube එක හරහා යන්න පුළුවන්. ඒ නිසා තමයි හැමදාම වගේ එහෙම නැත්නම් සතියකට මාසයකට දෙපාරක් තුන් පාරක් මේ වගේ ideas ටිකක් වාට ගෙනල්ලා ඔයා වෙන පැත්තකට වගේ mindset එක මම වෙනස් කරන්න try කරන්නේ. ඒදෙත් එකක් ඔයා දන්නවා එක්ස්පෙරිමන්ට් කියන කැටගරිය.
එක්ස්පෙරිමන්ට් කියන කැටගරි එක ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා එක්ස්පෙරිමන්ට් කියන කැටගරි එකේ වීඩියෝස් එකක් ක්‍රියේට් කරන්න ලොකු නොලෙජ් එකක් ඕන. නෑ. ඔයාට ගිහිල්ලා නිකන් YouTube එක සර්ච් කරලා බලන්න එක්ස්පෙරිමන්ට් කියලා සර්ච් කරාට පස්සේ ඕන තරම් channels එනවා. ඒ වගේ channel එකක් තමයි මේක. මම randomly ගත්තේ. randomly ගත්තේ කියන්නේ ඔයාට මේ channel එක බැලුවත් එහෙම නැත්නම් මේ channel එක බැලුවත් එකම concept එක තියෙන්නේ. එක්ස්පෙරිමන්ට්. ඔයාලා ගොඩක් කට්ටිය YouTube එක අමාරුයි කියලා තමයි හිතන් ඉන්නේ නැහැ. ඔයා පොඩ්ඩක් ගිහිල්ලා මේ වගේ channel එකක් බලන්න. මේ වගේ channel එක කරන දෙයක් සමහර විට මෙයාලා එක tool එකක් use කරලා ඒ tool එක වටේ තමයි ඉතිරි ටික ඔක්කොම organize කරලා තියෙන්නේ. ඔයා හොඳට mindset එකෙන් ගිහිල්ලා බලන්න මේ කට්ටිය මේ tool එකේ එහෙම නැත්නම් ඔයාට පේනවාදී මෙයා මෙතන මේ ගිනි කූරක් ගහලා එහෙම නැත්නම් මෙන්න මේ වගේ පොඩි දෙයක් කරනවා. මේ වගේ පොඩි දෙයක් කරන එක්ස්පෙරිමන්ට් එහෙම නැත්නම් මේවා එන්ටර්ටේන්මන්ට් කියන කැටගරි එකේ channel. එන්ටර්ටේන්මන්ට් කියන්නේ ගොඩක් කට්ටිය කැමති සතුටින් ඉන්න එහෙම නැත්නම් hina වෙලා ඉන්න එහෙම නැත්නම් ගොඩක් කට්ටිය කැමති විනෝදෙන් ඉන්න. ඒක තමයි එහෙම නැත්නම් trend එක. ඒ trend එකට අපි solution එකක් හොයන්න ඕන. අපි solution එකක් හොයනවා කියන්නේ මේ කට්ටිය සතුටු කරන්න අපි එක්ස්පෙරිමන්ට් එහෙම නැත්නම් ගොඩක් කට්ටිය මේවා කරලා බලලා නැහැ. එහෙම නැත්නම් මේ වගේ දේවල් අත්දැක බලලා නැහැ. ඔයාට පුළුවන් එක්ස්පෙරිමන්ට් වීඩියෝස් එහෙම නැත්නම් කරන්න. සමහර විට එක්ස්පෙරිමන්ට් වීඩියෝ කරන්න ඇද්දින් ඔයාට එනවා ලොකු ඔබ්ජෙක්ෂන් ගොඩක්. එහෙම නැත්නම් අනේ මට කැමරා එකක් නැහැනේ. කැමරා එකක් නැත්නම් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ කැමරා එක ඔයා යූස් කරන්න. කිසිම ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් සමහර විට ඔයාට එක්ස්පෙරිමන්ට් වීඩියෝස් කරන්න ඇද්දින් ඔයාට හිතෙයි අනේ මට හොඳ ක්වොලිටි මයික් එකක් නැහැනේ. එහෙම නැත්නම් ක්වොලිටි වොයිස් රෙකෝඩ් කරන්න පුළුවන් මයික් එකක් නැහැනේ. මයික් එකක් නැත්නම් ඔයා යූස් කරන්න ඔයාගේ හෑන්ඩ් ෆ්‍රී එක. මම කොමන්ලි හිතනවා ඕන කෙනෙකුට ෆෝන් එකක් තියෙන්න පුළුවන්. ඕන කෙනෙකුට හෑන්ඩ් ෆ්‍රී එකක් තියෙනවයි කියන තැන ඉඳන් මම කතා කරන්නේ. ඔයාට ওই දෙක තිබුණා නම් ඔයාට YouTube channel එකක් පටන් ගන්න පුළුවන්. හැමදාම මම YouTube channel එකක් පටන් ගන්න කියන්නේ reason එකක් ඇතුව. ඊළඟ steps වලට යන්න ඔයාට YouTube channel එක ලොකු help එකක් දෙනවා. ඒක තමයි ඇත්තම online scenario එක. මොකද දෙසැම්බර් 1 වෙනිදා නිසා ඔයාලට මොනවා හරි එහෙම නැත්නම් ඔයාලට යම් දෙයක් idea එකකුත් එක්කන් එන්න ඕන කියන තැන මම ඉන්නවා. එහෙම නැත්නම් මේ මාසේ ඔයා වෙනසක් කරන්න ඕන කියන තැන මම ඉන්නවා. මොකද ඔයා අනිවාර්යෙන් වෙනසක් කරොත් විතරයි ඔයාට ගමනක් තියෙන්නේ. ඔයාට මම හැමදාම ideas කිව්වොත් වැඩක් නැහැ. හැමදාම videos ගෙනාවත් වැඩක් නැහැ. ඔයා ඒ ideas implement කරන්නේ නැත්නම් එහෙම නැත්නම් ඔයා ක්‍රියාත්මක කරන්නේ නැත්නම් තේරුමක් නැති වෙනවා. ඒ නිසා ඔයාට පුළුවන් නම් මෙන්න මේ experiment කියන category එකෙන් අඩුම අද channel එකක් පටන් ගන්න. experiment කියන category එකේ සමහර විට ඔයාට තියෙන මිටියක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට තියෙන හැම එකක් වෙන්න පුළුවන්. ඒ හැම එක use කළා ඔයාට පුළුවන් එක්ස්පෙරිමන්ට් channel එකක් කරන්න. ඔයාට තියෙන කැමරා එක නම් ෆෝන් එකේ ඒ කැමරා එක යූස් කරලා ඔයාට පුළුවන් එක්ස්පෙරිමන්ට් channel එකක් කරන්න. මම channels idea කියන්නේ හැමදාම YouTube එකට එන්න. ඉතින් steps ටික YouTube එක එහෙම නැත්නම් selling එහෙම නැත්නම් affiliate marketing freelancer ඔය concept ඔක්කොම වටේට තියෙන YouTube එක. ඒක තමයි ඔයාලා ගොඩක් කට්ටිය නොදන්න රහස. ඒ නිසා අද දෙසැම්බර් 1 වෙනිදා අද වගේ මයින්ඩ්සෙට් එකත් එක්කන් ඔන්න ඔය මයින්ඩ්සෙට් එක වෙනස් කරගන්න. මයින්ඩ්සෙට් එක වෙනස් කරගෙන ඔයාට එහෙම නැත්නම් එක්ස්පෙරිමන්ට් channel මෙන්න මේ විදිහට තියෙද්දි ඔයාට ගිහිල්ලා ඕන්න මෙන්න මේ channel එක බලන්න පුළුවන්. එහෙම නැත්නම් the richest මොකද්ද මේ channel එක? මේ channel එකේ කරන්නේ voice over එකක් දීලා වෙන තියෙන concept එකක්. එහෙම නැත්නම් එළියෙන් තියෙන royalty free images එහෙම නැත්නම් photos එහෙම නැත්නම් videos කියනලා combination එකක් හදලා voice over එකක් දීලා channel එකක් කරන්නේ. එහෙම නැත්නම් මිලියන 15ක් subscribers ලා ඉන්නේ. හැබැයි ඔයා YouTube එක අමාරුයි කියලා පැත්තකට දාලා ඉන්නවා. නමුත් ඔයා online earn කරන්න දෙනවා නම් ඔයාට එහෙම නැත්නම් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් මේ channels වල. සමහර channel තියෙනවා මේ channel එකේ එහෙම නැත්නම් experiment channel එකක්. experiment channel එකක් වගේම මේ channel එකේ videos එක description එක බලුවම කිසිම දෙයක් නැහැ. හැබැයි ඒ වගේ මේ channel එකේ experiment මේ channel එකත් experiment channel එකක්. ඒ වගේම ඔයාට පේනවා ඉතින් මේ channel එකේ ඕනනම් ගිහිල්ලා video එක description එක බලන්න. මෙයා එහෙම නැත්නම් experiment channel එක ASCII මෙයා selling කරනවා. ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාට පේනවා ඇති කැමරා මොබයිල් ට්‍රයිපෝඩ් එහෙම නැත්නම් මොනෝපෝඩ් මේ විදිහට මෙයා channel එක ASCII selling කරනවා. මෙයා channel එක මෙන්න මේ විදිහට grow කරනවා. හැබැයි මෙයාගේ channel එක මේ විදිහට grow වෙද්දී මෙතනින් මෙයා selling කරනවා. එහෙම නැත්නම් ඔයාලා සමහර විට දන්නවා ඇති Amazon associate account එක. සමහර කට්ටිය දන්නේ නැතුව ඇති. Amazon associate account එක කියන්නේ Amazon එකේ අපිට ගිහිල්ලා affiliate කෙනෙක් විදිහට. එහෙම නැත්නම් Amazon එකේ තියෙන product එකක් අපිට promote කරලා commission එකක් ගන්න පුළුවන් platform එක තමයි Amazon associate program. යන්න.
ස්පෙෂලි අද වීඩියෝ එක එහෙම නැත්නම් දෙසැම්බර් මාසේ පළවෙනිදා නිසායි මම කියන්නේ. අද ස්ටාර්ට් කරන්න ඔයාගේ YouTube channel එකේ ජර්නි එක. මම කියනවා ගැරන්ට් කරලා කියනවා ඔයා ඊළඟ අවුරුද්දේ දෙසැම්බර් වෙද්දී අනිවාර්යෙන් සල්ලිකාරයෙක් වෙලා තියෙයි. අද ඔයා පටන් ගත්තොත් YouTube එක. හොඳට මතක තියාගන්න ඔයා YouTube එකේ එහෙම නැත්නම් ඔයාට මම මෙතන voice over එක දුන්නේ එහෙම නැත්නම් සමහර විට coil bot එක මම use කරන වෙලාවවල coil bot එක වෙනුවට alternative එකක් එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ alternative එකක් අද මම දෙන්නේ ඔයාට start කරන්න journey එක. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට Canva Pro version එක එහෙම නැත්නම් VSDC එකේ Pro version එක active කරගන්න key එක තාමත් ගත්තේ නැති කට්ටිය ඉන්නවනම් මේ master course එකට ගිහිල්ලා ගන්න. එහෙම නැත්නම් freelance master course එකට හදපු group එකට ගිහිල්ලා ගන්න. ඒ වගේම මතක් කරන්න ඕන කැමති කෙනෙක් ඉන්නවනම් YouTube එක ඉගෙන ඔයාට අමාරුයි එහෙම නැත්නම් කරගෙන යන්න බෑ YouTube එක හරියට grow කරගන්න බෑ YouTube එකේ secret එක මොකක්ද කියලා හරියටම දැනගන්න ඕනේ නම් කැමති නම් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ මෙන්න මේ master courses එහෙම නැත්නම් මගේ පළවෙනි recommendation එක මම හැමදාම recommend කරන්නේ YouTube එක. දෙවෙනියට මම recommend කරන්නේ selling වල එක concept එකක් විතරයි drop shipping කියන්නේ. selling ඕන තරම් concept තියෙනවා. අපි ඉස්සරහට කතා කරමු ඒවා. drop shipping කියන concept එක A to Z. ඔයාට ඕන network එක. ඒ කියන්නේ ඔයා eBay එක වෙන්න පුළුවන්, Amazon එක වෙන්න පුළුවන්, Shopify වෙන්න පුළුවන්, Etsy වෙන්න පුළුවන්. කැමති එක ගිහිල්ලා ඔයාට drop shipping කරන්න පුළුවන්. method එක මෙන්න මෙතන මම දීලා තියෙනවා. ඒ වගේම මම තුන්වෙනියට recommend කරා affiliate marketing කරන එක method එකක් social media marketing. ඔයාගේ Facebook account එක එහෙම නැත්නම් Instagram account එක, Pinterest account එක ඔයාට තියෙන්න ඕන online earn කරන්න නම් වෙන options නෑ. ඒ කොහොමද ඔයාගේ Facebook එහෙම නැත්නම් Instagram account එක grow කරගන්නේ, Instagram account එක හරහා earn කරන්නේ, එහෙම නැත්නම් ඔයාගේ social media හරහා කොහොමද earn කරන්නේ කියන concept එක තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම මගේ හතරවෙනි recommendation එක freelancer කෙනෙක් විදිහට වැඩ කරන්න ඕන. freelancer business එකක් ඔය start කරන්න ඕන. freelancer කියන business එක concept එක ලොකුයි. ඒ වගේම freelancer කියන business model එක, ඒ වගේම 5 Upwork, SEO Clark, People's Power ඕන network එකක ගිහිල්ලා ඔයා හරියට කොහොමද වැඩ කරන්නේ, ඔයාගේ gig එක SEO කරගන්න කොහොමද ranking කරගන්න කියන දේ A to Z මෙන්න මේ freelancer master course එකේ තියෙනවා. ඒ වගේම freelancer වැඩ කරන්න ඕන skill එක Photoshop master course එකේ තියෙනවා. මෙන්න මේ master courses පහේම link එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති නම් විතරක් especially දෙසැම්බර් 1 වෙනිදා mention කරනවා. කැමති නම් විතරක් join වෙන්න. ඒ වගේම වැඩ කරන්න බලන් join වෙන්න. අනිවාර්යෙන් මම guarantee එකක් දෙනවා. ඔයා වැඩ කරනවා නම් මම අනිවාර්යෙන් ඔයාව success කරනවා. එහෙම නැත්නම් ඔයාව earn කරන තැනට කියනවා. ඔයා මම කියන විදිහට මෙන්න මේ steps ටික හරියට follow කරනවා නම් විතරක්. ඒ ගැරන්ටි එකත් එක්කන් දෙන්න කැමති කෙනෙක් ඉන්නවනම් මෙන්න මේ මාස්ටර් කෝසස් වල link එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාලට ගිහිල්ලා තව පැය 18ක් තියෙනවා. මෙන්න මේ offer එකත් ඔයාලට ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඒ වගේම අද ඔයා තාමත් එහෙම නැත්නම් YouTube එකට ආවේ නැත්නම් අද පටන් ගන්න අඩුම experiment channel එකක් හරි. අද දෙසැම්බර් 1 වෙනිදා නිසා කියන්නේ අනිවාර්යෙන් අද YouTube එකට ඔයා එන්න. YouTube එකෙන් earn කරන්න පුළුවන්. YouTube එකෙන් අනිවාර්යෙන් earn කරන්න පුළුවන්. අනිවාර්යෙන් අද ඔයා channel එක පටන් ගන්න. හැබැයි මට කියන්න පුළුවන් SL online bro විදිහට ඔයාලට මට idea එක දෙන්න පුළුවන්. හැබැයි කරන නොකරන එක ඔයා ගතේ තියෙන්නේ. ඒ වගේම ඔයා කරනවද නොකරනවද කියන එක මත ඔයා කොච්චර earn කරනවද එහෙම නැත්නම් ඔයාගේ life style එක කොයි තැනක තියෙන්න ඕනද කියන දේ තීරණය වෙනවා. ඔයා වැඩ කරන තරමට ඔයාට benefit එකක් තියෙයි. ඒ වගේම ඒ දෙත් එකක් මම කිව්වා එහෙම නැත්නම් coil bot එක වෙනුවට alternative rewrite tool එකක් දෙනවා එක. මොකක්ද ඇත්තට මේ alternative rewrite tool එක? මෙන්න මේ tool එකේ link එක සමහර විටවට ඔයාලා අමතක වෙලත් ඇති SL online bro ගේ common group එකක් තියෙනවා. එහෙම නැත්නම් SL online bro ගේ private common group එකක් තියෙනවා. මෙන්න මේ common group එකේ ලොකු members ලා ප්‍රමාණයක් ඉන්නවා. දන්න කට්ටියක join වෙලා ඉන්නවා. join වෙලා ඉන්නා වගේම ඇත්තටම මෙන්න මේ common group එකට මෙන්න මේ එහෙම නැත්නම් coil bot එකට alternative එහෙම නැත්නම් coil bot එක වෙනුවට use කරන්න පුළුවන් මෙන්න මේ tool එක. එහෙම නැත්නම් text එක rewrite කරන tool එකේ link එක මෙන්න මේ common group එකට ඕන කෙනෙකුට join වෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මෙන්න මේ common group එකට මෙන්න මේ වීඩියෝ එක upload වෙලා එහෙම නැත්නම් publish වෙද්දී publish වෙයි. එහෙම නැත්නම් දානවා. ඒ වගේම තාම join වෙලා නැත්නම් මෙන්න මේ common group එකේ link එක වීඩියෝ එකේ description එකේ දෙනවා. කැමති කෙනෙකුට ගිහිල්ලා join වෙලා ඉන්න පුළුවන්. මොකද මම කිව්වා benefit ගොඩාක් අරන් එනවා. ඉස්සරහට benefit ලොකු benefit ප්‍රමාණයක් එයි. SL online growth එකන් ඉන්න කට්ටියන්ට. ඒක තමයි ඇත්තම කතාව. අනිවාර්යෙන් කොට දානවා.
දෙසැම්බර් 1 වෙනිදා කියන ප්‍රොමිස් එකක් අනිවාර්යෙන් මේ මාසේ ඔයා ඉන්කම් එකක් හදන තැනට ගේන්න උපරිම කරන්න පුළුවන් හැමදේම කරනවා. තාමත් ඔයා SL online growth එකක් ජොයින් වෙලා නැත්නම් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ Facebook group එකට ජොයින් වෙන්න. ඒ වගේම අපිව subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි idea එකක් තියෙනවා නම් දෙසැම්බර් 1 වෙනිදා කොහොමද වෙන්න ඕන, කොහොමද ඉස්සරහට වෙන්න ඕන, මොනවද ඔයාලට දැනගන්න ඕන කියන දේ ඔයාලට මොනවාම හරි දැනගන්න ඕනේ නම් කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඉස්සරහට කොහොමද අපි ගමන යන්න ඕන කියලා ඔයාලට මොන හරි සජෙෂන්ස් එකක් දෙන්න ඕන නම් එහෙම නැත්නම් මොන හරි වෙනස්කමක් කරන්න ඕනේ නම් මේ යන විදිහේ ඒකටත් කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා. ඒ දෙත් එක්ක SL online growth එකක් ගමනක් තියෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ දෙත් එක්ක අදට ගිහිල්ලා එන්න. අද අනිවාර්යෙන් කීවදේ දෙසැම්බර් 1 වෙනිදා පොඩ්ඩක් මයින්ඩ්සෙට් එකකින් හිතන්න. ඔයාට බැරි වෙන්නේ නැහැ මේ කට්ටිය කරනවා නම්, ඔයාට බැරි වෙන්නේ නැහැ මම කරනවා නම් අනිවාර්යෙන් ඔයාට පුළුවන් ඔයාගේ මයින්ඩ්සෙට් එක වෙනස් කරගන්න. මයින්ඩ්සෙට් එක වෙනස් කරගෙන එහෙම නැත්නම් ගිය මාසේ මොනවද කරේ, මේ අවුරුද්දේ මොනවද කරේ කියලා පොඩ්ඩක් රිවිව් කරලා බලන්න. ඔයාට පුළුවන් වෙයි ඔයාගේ එහෙම නැත්නම් weak point identify කරගන්න. weak point identify කරගෙන ඔයා යන ගමන ඔයාට රීකරෙක්ට් කරගන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් ඔයාට වෙනස් කරගන්න පුළුවන් වෙයි. හොඳට මතක තියාගන්න online earn කරන්න පුළුවන්. ගැරන්ට් කරලා කියන්නේ online earn කරන්න පුළුවන්. හරි method එක follow කරන්න ඕන real time එකේ. ඒක තමයි rhythm එක online earn කරන එක. ඒ දෙත් එක්ක අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්.